තෙරුවන් සරණයි සියලු දෙනාටම විභජ්‍යවාද ශාසන සමීක්ෂා ධර්ම මණ්ඩපයේ සමගයි ඔබ රැඳී සිටින්නේ. අදත් සුපුරුදු පරිදි සාකච්ඡා මණ්ඩපය සඳහා වැඩම කොට සිටිනවා. ලබනෝරුවකන්ද ආරණ්‍ය සේනාසනාධිපති රාජකීය පඬිත ශාස්ත්‍රපති කොත්මලේ කුමාරකස්සප පඬිත හාමුදුරන් වහන්සේ අපි තාමත් ගෞරවයෙන් පඬිත හාමුදුරන් වහන්සේව පිළිඅර ගන්නවා. තෙරුවන් සරණයි කස්සප හාමුදුරුවෝ. තෙරුවන් සරණයි. මේ ලෝකේ ජීවත් වෙනකොට පුහුදුන් බොහෝ දෙනෙක් කැමති Tamanගේ ඇසට පේන, කනට ඇහෙන, නාසයට, දිවට, කයට දැනෙන මේ දේවල් රස විඳීම් අනුව බලන්නට, රස විඳීම් අනුව ජීවත් වෙන්නට ගොඩක් දෙනෙක් කැමතියි. එහෙම තමයි මේ පුහුදුන් චිත්තසංතානය සකස් වෙලා තියෙන්නේ. බුදුරජාණන් වහන්සේ දේශනා කොට වදාරනවා සංයෝජනීය ධර්මයන්හි රස විඳ ගැනීම අනුව බලනකොට නාම රූප ධර්මයන්හි බැස ගැනීම සිද්ධ වෙනවා. නාම රූප ධර්මයන්හි බැස ගැනීම හේතුවෙන් සලආයතන හට ගන්නවා. සලආයතන හේතුවෙන් දුක් රැසෙහි හට ගැනීම සිද්ධ වෙනවා කියලා. ඒකට අපි අරමුණු දිහා බලලා රස විඳ ගැනීම අනුව බලන මාත්‍රය අනන්ත සංසාර දුකකට හේතු වන හැටි බුදුරජාණන් වහන්සේ වදාරලා තියෙනවා. මෙතන අපිට සාකච්ඡා කරන්නට අතිශයින්ම ගම්භීර ඒ වගේම අප විසින් දත යුතුම ඉතාමත් වටිනා ධර්ම ප්‍රදේශයක් තියෙනවා. අද අපි ඒ පිළිබඳවයි සාකච්ඡා කිරීමට බලාපොරොත්තු වෙන්නේ. ඔබ දන්නවා විභජ්‍යවාද ශාසන සමීක්ෂා ධර්ම මණ්ඩපය ඔස්සේ සති ගණනාවක් තිස්සේ අපි දීඝනිකායාගත සංගීත සූත්‍රය ආශ්‍රයෙන් සාකච්ඡා කරගෙන ඉන්නේ. ඒ සංගීති සූත්‍රයේ සඳහන් වන නාම රූප ධර්ම පිළිබඳව අපි නිරතුරු සාකච්ඡා කළා. සති කිහිපයක් තිස්සේ සාකච්ඡා කළා. තවත් ඒ ගැන කතා කරන්නට තියෙනවා. ඉතින් මේ නාම රූප ධර්මයන්හි බැස ගැනීම සංයෝජනීය ධර්මයන්හි රස විඳ ගැනීම අනුව බලන නිසා කෙසේද සිද්ධ වෙන්නේ? මේ විදිහට කොහොමද දුක් රස හටගන්නේ? අපි අද ඒ පිළිබඳවයි සාකච්ඡා කරන්නේ. කස්සප හාමුදුරුවනේ බුදුරජාණන් වහන්සේ වදාරන මේ උත්තරීතර ධර්ම ප්‍රදේශෙහි එන මේ ධම් රසය මේ ඇතුළත් වෙලා තියෙන අතිශය ගම්භීර ධර්ම සිද්ධාන්තයන් පිළිබඳව අපි සාකච්ඡා කරන්නට ඕන. තෙරුවන් සරණයි සියලු දෙනාටම. අපේ නාම රූප ධර්මයේ පිළිබඳව සාකච්ඡා කරමින් පැවතියේ. විශේෂයෙන්ම මේ සංයුත්ත නිකාය අපිට දකින්නට ලැබෙන නාම රූප සූත්‍රයේදී අපිට ওই කාරණාව බොහොම පැහැදිලි ලෙස භාග්‍යතුන් වහන්සේ දක්වලා තියෙනවා. සංයෝජනීය ධර්මයන්ගේ ආස්වාදය අනුව බැස ගන්නකොට ආස්වාදය අනුව හිත පිහිටවනකොට නාම රූපයන්ගේ බැස ගැනීම වෙයි කියන කාරණාව මෙතනදී ප්‍රධාන වෙනවා. ඒකෙදී අපි මුලින්ම තේරුම් ගන්නට අවශ්‍ය දේ තමයි සංයෝජනීය ධර්ම කියන්නේ මොනවද කියන එක. සංයෝජනීය ධර්ම කියලා කියන්නේ දස සංයෝජන ධර්මයන් හැරුණකොට අනිකුත් පවත්නා ධර්මයෝ සංයෝජනීය ධර්ම හැටියට හඳුන්වනවා. ඒ කියන්නේ සංයෝජනයන් විසින් ඇසුරු කරන්නට හිත උන සංයෝජනයන්ගෙන් ආශ්‍රය කරන්නට එහෙම නැතිනම් යෙදෙන්නට පුළුවන්කම තියෙන හිත ඌ ධර්මයන් සංයෝජනීය ධර්මයන් ලෙස. සංයෝජනයන්ට විශේෂ වන ධර්මයන් හැටියට අපිට හඳුනා ගන්න පුළුවන්. සංයෝජනයන්ට විශේෂ වන ධර්මයන් අපිට සංයෝජනීය ධර්ම ලෙස හඳුනා ගන්නට පුළුවන්. එතකොට විශේෂයෙන් අපි කිව්වොත් රූපස්කන්ධය අරගෙන බැලුවාම රූපස්කන්ධයේ සංයෝජන නෙමෙයි. රූපස්කන්ධයේ දස සංයෝජනයන්ට අයිති සංයෝජන ධර්මයක් නෙමෙයි. නමුත් රූපය පිළිබඳව කාට හරි සංයෝජන උපදව ගන්නට පුළුවන්කම තියෙනවා. ඒ රූපේ දිහා බලාගෙන කෙනෙක් ඒක ආත්මයි ආත්ම ග්‍රහණයෙන් හෝ අරගෙන සක්කාය දිට්ඨිය එයාට උපදව ගන්නට පුළුවන්කම තියෙනවා. එතකොට අන්න ඒක සංයෝජන ධර්මයක් වෙනවා. ඒ උපදවගත්ත සක්කාය දිට්ඨිය. නමුත් රූපය සක්කාය දිට්ඨිය නොවන නිසා ඒක සංයෝජනයි කියන්නේ නැහැ. ඒකට කියනවා අර සංයෝජනයේ පවත්වන්නට හිත දෙයක් බවට පත් කරගත් නිසා සංයෝජනීය ධර්මයක් කියලා. ඒ විදිහටම රූපස්කන්ධය, වේදනාස්කන්ධය, සංඥාස්කන්ධය, සංස්කාරස්කන්ධය, විඥානස්කන්ධය කියන මේ ධර්මයෝම සංයෝජනීය ධර්ම ලෙස හඳුන්වන්නට පුළුවන්කම තියෙනවා. මේ සංයෝජනීය ධර්මයන් පිළිබඳව ආස්වාදය අනුව නැවත නැවත දකිමින් වාසය කරනකොට කියන්නේ දැන් සංයෝජනීය ධර්මයන් අනුව ආස්වාදය අනුව නැවත නැවත දකිමින් වාසය කරනවා.
අර අපි කලින් ගත්ත විදිහටම රූපය පිළිබඳව එයා සංයෝජන ධර්මයන්ගෙන් ඇසුරු වෙන පැත්තට මානසිකාරය කරමින් ඒකේ ආස්වාදය අනුව බලමින් වාසය කරනවා. දැන් දරුවා කියන ප්‍රිය සාත රූපයම අපි නැවත නැවත ඇසුරු කරනවා. නැවත නැවත ඒ රූපය දකිනකොට දරුවා කියන සංකල්පයත් එක්ක නැතිනම් ආස්වාද ජනක සංකල්පයත් එක්ක ඒ රූපය ඇසුරු වීමෙහි ප්‍රතිඵලය තමයි එක දිගට ලෝකයේ තුල ජීවත් වෙන දරුවෙක් අපිට හම්බ වෙන එක. එතකොට දැන් රූපයේහි ආස්වාදය ප්‍රකට වෙන විදිහට තමයි මානසිකාරය කරන්න පටන් ගත්තේ. අපි රූපයේ ඇත්ත తත්වය දැක්කේ නැහැ. ඇත්ත తත්වය නොදන්නාකම නිසා මේ සංයෝජනීය ධර්මයක් වූ රූපයේහි ආස්වාදයක් අපි දැක්කා. ඒ තුල දරුවා කියන දේ උපදව ගන්න පුළුවන් කියලා. එතකොට අන්නේ ආස්වාදය නැවත නැවත ඒක ස්ථාවරත්වයට පමුණුවමින් ඉන්නකොට නාම රූපයන්ගේ බැස ගැනීම වෙනවා. නාම රූප ධර්මයන්ගේ බැස ගැනීම. එතකොට දැන් සාමාන්‍යයෙන් අපිට දක්නට ලැබෙන්නේ විඥානයේහි බැස ගැනීම. නමුත් මෙතනදී අපිට විශේෂත්වයක් ලැබෙනවා. ඒ තමයි නාම රූපයන්ගේ බැස ගැනීම කියලා. එතකොට කෙනෙක් හිතන්නට පුළුවන් මේ දැන් විඥානය කියන එක නාම ධර්මයන්ට ඇතුළත්ව තියෙන නිසා නාමයේ බැස ගන්නවා කිව්වනම් කමක් නැහැ. මෙතන මේ රූපයත් තව තැනකට බැස ගැනීමක් තියනවාද කියලා හිතන්නට පුළුවන්. නාමයේවත් අපි කියන්නේ නැහැ මෙතන ඉඳලා තව තැනකට ගමන් කිරීමක් තියනවායි කියලා. ඒ නිසා දැන් මේ රූපයකුත් තව තැනක තිබිලා තව තැනකට යනවා නෙවෙයි. බැස ගැනීම කියන එකෙන් අදහස් කරන්නේ මේ නාම රූප ධර්මයන් මේ පුද්ගල බව ඇතිවීම පිණිස ඒ ධර්මයන් ඇසුරු කරනවා කියන මට්ටම. ඒ කියන්නේ නාම ධර්මය සහ රූප ධර්මයන් පුද්ගල බව උපදවා ගැනීම පිණිස සකස් කර ගන්නවා කියන එක අපි කිව්වොත් දැන් කය සවිඥානික වෙලා තියෙනවා. කය දැන ගැනීම සහිත සවිඥානික ස්වභාවයකින් පවතිනවා. එතකොට කය සවිඥානිකව පැවතුනොත් විතරයි අපිට අරමුණු දැනගන්නට පුළුවන්කම තියෙන්නේ. ඇසේ ප්‍රසාදය නැවත නැවත සකස් වුනොත් පමණයි ඒ ප්‍රසාදයට ගැටෙන බාහිර රූපය අපිට දකින්න නැතිනම් දැන ගැනීම කියන දේ කරා ගන්න පුළුවන්කම තියෙන්නේ. කනේ සෝත ප්‍රසාදය හැදුනොත් නැවත නැවත සකස් වුනොත් තමයි ඒකට ශබ්ද අහන්න පුළුවන්කම තියෙන්නේ. ඒක සකස් කරන්න බෑ නාම ධර්මයේහි පැවැත්ම නැත්තම්. එතකොට දැන් සංයෝජනීය ධර්ම පිළිබඳව ආස්වාදය අනුව බැලීමෙහි ප්‍රතිඵලය තමයි නාම රූප ධර්මයන්ගේ බැස ගැනීම සිද්ධ වෙනවා කියන එක. ඒකෙන් අදහස් කරන්නේ මේ නාම රූප ධර්මයන්ගේ පැවැත්ම සිද්ධ කිරීම සඳහා තව විදිහකින් කිව්වොත් අවිද්‍යාව සහ සංස්කාරයේ ප්‍රත්‍ය වෙනවා කියන කාරණාව තමයි මේ තව පర్యాయකින් අරගෙන මේ කතා කරන්නේ. එතකොට ඒ ආස්වාදය අනුව බලනවා කියන්නේ ඒක කර්ම රැස් කර ගැනීමක්. සංයෝජනීය ධර්මයන්ගේ කර්ම රැස් කර ගැනීම සිද්ධ කරන්නේ අවිද්‍යාව නොදන්නාකම නිසා. නැවත නැවත ආස්වාදය අනුව බැලිමින් සිටීමේ ප්‍රතිඵලය තමයි නාම රූපයන්ට බැස ගැනීම සිද්ධ වෙන එක. එතකොට මේ නාම රූපයන්ට බැසගත්තාම නාම රූපයන්ගේ බැස ගැනීම නිකන් තනියම එතනින් විතරක් නතර වෙන දෙයක් බවට පත්වන්නේ නැහැ. ඒ නාම රූප ප්‍රත්‍ය කරගෙන ෂඩායතනය හදනවා නැතිනම් ස්පර්ශායතන හයක් හදනවා. චක්කු සෝත ගාන જીවහා කාය මන කියන අසකරනාසය දිව ශරීරය මනසයි කියන මෙන්න මේ ආයතන 6 නිෂ්පාදනය කරනවා. ආයතන 6 හදනවා. ආයතන 6 හැදුවට පස්සේ ආයතන 6 සකස් වීම නිසා මෙසේ හුදු දුක් රසේ හට ගැනීම වෙනවා. මෙන්න මේ විදිහට හුදු මේ දුක් රසේ හට ගැනීම. දැන් ආයතනයන්ගේ පැවැත්ම නැවත නැවත තියෙනවා නම් ඒ ආයතනයන්ගෙන් එන දුක්ඛයන්ට උරුමකරුවෙක් බවට ඔහුපත් වෙනවා. දැන් මේ සංයෝජනීය ධර්මයන්ගේ ආස්වාදය අනුව බැලීම කියන ලෝකයේ තුල පවත්නා ධර්මයන් කෙරෙහි පතිත වූ මානසිකාරය ඇතුව වාසය කරන කෙනෙකුට සිද්ධ වුණ දේ තමයි නැවත නැවතත් කය සවිඥානික කරන්නට පුළුවන්. ප්‍රතිසන්දි වශයෙන් සහ ප්‍රවෘත්ති වශයෙන්. කෙනෙකුට පුළුවන් ප්‍රතිසන්දි වශයෙන් මෞකුසකට විඥානයේ බැස ගැනීම සිද්ධ වෙනවා. ඊට එතන ඉඳලා ප්‍රවෘත්ති වශයෙන් පැවැත්ම විදියට ඔහුගේ
නාම රූප ධර්මයන් නැවත නැවතත් සකස් වීම සිද්ධ වෙනවා. මේ විදිහට මේ සකස් වීම නිසා තමයි ආයතනයන් පෙනෙන්නේ ලෝකෙට. ආයතනයක් පෙනෙනවා කියන තැනකදී ඔහුට ඒ ආයතනයේ ඇති බවට ලැබීම නැතිනම් සලායතන නිරෝධයේ හසු නොවන තැනක ආයතනයක ඇති බවට ලැබීමම දුක උපදවන තැනක් බවට පත් වෙනවා. මේක ඇතුළත ස්වාමින්වහන්සේ ටිකක් මේ ලොකු ධර්ම කාරණාවක් අපිට කතා කරන්නට තියෙනවා. දැන් මේක වඩාත් පැහැදිලි වෙනවා මේ නාම රූප සූත්‍රයේම අපි වැඩිදුරටත් අරගෙන බැලුවොත් විශේෂයෙන්ම මේ සූත්‍රය අපිට දකින්නට පුළුවන්කම තියෙන අபிසමය සංයුක්තිය නැතිනම් පටිච්චසමුප්පාදයේ පිළිබඳව විග්‍රහ වෙන තැනක. එතකොට මේ සංයෝජනීය ධර්මයන්හි ආදීනවේ නැවත නැවත දකිමින් වාසය කළොත් එයාට නාම රූපයන්ගේ පහළවීම සිද්ධ වෙන්නේ නැහැ. නාම රූපයන්ගේ පහළවීම නැවත නැවත සිද්ධ වෙන්නේ නැත්නම් ආයතනයන්ගේ පහළවීම සිද්ධ වෙන්නේ නැහැ. ආයතනයන්ගේ පහළවීම සිද්ධ වෙන්නේ නැත්නම් ඒ කෙනාට දුකේ පහළවීමක් නැහැ. එතකොට මේ සූත්‍රය තුල පැහැදිලිවම දකින්න පුළුවන් කාරණාව තමයි නාම රූප නිරෝධය සහ සලායතන නිරෝධය කියන තැනට බුදුරජාණන් වහන්සේ මේ මාර්ගයේ දේශනා කරපු අවස්ථාවක්. ඒ අනුව සමස්ත සූත්‍රය කියන්නේ මුලින් කියපු කාරණාව තුලත් අපිට ගන්නට වෙනවා කාරණාවක් මේ පටිච්චසමුප්පාද સિદ્ધාන්තයක් තුල රූපේහි ආස්වාදය අනුව බලමින් වාසය කිරීම කියන කාරණාවේදී අවිද්‍යාවේ කෘත්‍ය අපිට දකින්න සිද්ධ වෙනවා. ඒ නිසා තමයි හොඳ හෝ නරක හෝ කුසල අකුසල කර්ම සිද්ධ කරගන්නේ. ඒකේ විපාකය තමයි නැතිනම් ඒකේ ප්‍රතිඵලය තමයි ප්‍රතිසන්දි වශයෙන් හෝ නැවත නැවත මේ ප්‍රවෘත්ති වශයෙන් විඥානයේ මේ කය ඇසුරු කරගෙන මේ කය නොඉක්මවන මට්ටමක පැවතීම. අන්න ඒකට කියනවා නාම රූපයන්ගේ බැස ගැනීම කියලා. නැවත නැවත රූපේ පැත්තට නැඹුරු වීමේ ප්‍රතිඵලය තමයි ඒ නාම රූපයන්ගේ බැස ගැනීම නැවත නැවතත් සිද්ධ වෙන එක. ඒ නාම රූපයන්ගේ බැස ගැනීම සිද්ධ වෙනවා කියන දේ සිද්ධ වුණාම ආයතනයන්ගේ හට ගැනීම සිද්ධ වෙනවා. දැන් මෙතනදී ආයතනයන්ගේ හට ගැනීම කියන තැන සහ නාම රූපයන්ගේ බැස ගැනීම කියන තැන අපිට කතා කරන්නට තැන් දෙකක් තියෙනවා ස්වාමීන් වහන්සේ. ඒ තැන් දෙක තමයි අවස්ථා දෙකකදී කතා කරන්න පුළුවන්කම තියෙනවා. එකක් කය සවිඥානික වනවා කියන විපාක මට්ටම අපි නොදන්නා මට්ටමක පවතින යථාර්ථය. නැතිනම් කෙලෙස් හෝ කර්ම හෝ නොපවතින හුදු ස්කන්ධ මාත්‍රික පැවැත්මක් තියෙන තැනක නැතිනම් සමුදය සත්‍යවත් නිරෝධ සත්‍යවත් නොයෙදෙන හුදු දුක්ඛ සත්‍ය පමණක් පවතින ස්කන්ධ ධර්මතා ටිකක පැවැත්මක් විතරක් තියෙන තැනක නාම රූප ධර්මතා ටිකක් හට ගන්නවනේ. නාම ධර්මයේ සහ රූප ධර්මයක් පවතින ඇහැට වර්ණ සටහනක පැමිණීම කියන තැන රූපයත් එය ගෝචර කරගන්නා චිත්තචෛසික ධර්මතා ටිකක් නාම රූප ධර්මයන්ගේ හට ගැනීම කියන අවස්ථාවක්. එතකොට ඒ නාම රූප ධර්මයන්ගේ හට ගැනීම එතන ඒ විඥානන කෘත්‍ය සිද්ධ වෙනවා නම් අන්න ඒ අවස්ථාවටම කියනවා එක ආයතනයක හටගත්තා. ඇහි හට ගැනීම සිද්ධ වුණා. ඇහැට වර්ණ සටහන වර්ණ සටහන පැමිණෙනකොටම ඒහා යෙදුණු මානසිකාරයේ තියෙනවා නාමයාගේ යෙදීම තියෙනවා. එහෙම තිබුණාම මොකද අපි කියනවා මේ මුළු කෘත්‍යයකටම කියනවා චක්කායතනයේ ක්‍රියාකාරීත්වය කියලා. එතකොට ඒ චක්කායතනයේ ක්‍රියාකාරීත්වය හඳුනා ගැනීමට ඇස රූපේ සහ නාම ධර්මතා ටිකේ එකතු වීම අවශ්‍ය වුණා. එතකොට මේක විපාක අවස්ථාවක්. මේ අවස්ථාවේදී කර්ම යෙදිලා තිබුණේ නැහැ. කෙලෙස් යෙදීමක් සිද්ධ වෙලා තිබුණේ නැහැ. එතකොට මේ අවස්ථාවේදී කර්ම සහ කෙලෙස් නොයෙදුනාට ඒ අවස්ථාවේ ඇත්ත නොදන්නාකම නිසා අර නාම රූප ධර්මයන් කෙරෙහි නැවත විඥානයාගේ පිහිටවීම සිද්ධ කරනවා අපි. කොහොමද සිද්ධ කරන්නේ? මේ නාමයයි මේ රූපයයි කියලා පිරිසිඳ දැකීම විදිහට නෙමෙයි. අර නාම රූප ධර්මතා ටික පිළිබඳව නොදන්නාකම නිසා ඒකේ Nirodhaය නොදකින නිසා හටගෙන නැති වුණ බව නොදන්නකම නිසා ඒ දේ ඇති බවට නැවත ඒ කෙරෙහි නැඹුරු වෙනවා. නිරුද්ධ වුණ ධර්මය නිරුද්ධ වුණ බවට නොදන්නාකම. නැතිනම් අනිත්‍ය වූ දේ අනිත්‍යයි කියලා නොදන්නා විපල්ලාස සංඥාවකින් අර නාම රූප ධර්මය ඇසුරු කරනවා. ඒ නාම රූප ධර්මය ඇසුරු කරනකොට මොකද වෙන්නේ?
ඒ නාම රූප ධර්මයේ අසුර කරන කෙනාට ඒ ආයතනයාගේ ඇති බවට ගත්ත කෙනෙක්. නැතිනම් ඒ ආයතනයෙන් යුක්ත පුද්ගලයෙක් බවට පත් වෙනවා. අපි කිව්වොත් දැන් ඇහැට රූපයක් ගැටුණට පස්සේ වර්ණ සටහනේ අනිත්‍ය සහ ඇසේ අනිත්‍ය නොදන්නා කෙනාට ඒක හමු වෙනවා බාහිර තියෙන රූපායතනයක් විදිහට. නැතිනම් එළියේ ජීවත් වෙන දරුවා කියන අදහසින් තමයි යාට ඒක ඇසුරු වෙන්නේ. එතකොට මේ දරුවා එළියේ ජීවත් වෙනවා නම් දරුවා දැකපු කෙනා ඇස් ඇති පුද්ගලයෙක් දකින්න පුළුවන් දරුවා වුණ රූපෙ එළියේ තියෙනවා නම් ඒක දකින්නා වූ ඇස් ඇති පුද්ගලයා මේ පැත්තේ ජීවත් වෙනවා. ඔහුට තමයි එළියේ ඉන්න දරුවා දකින්න පුළුවන්. දැන් ඇස ඇති පුද්ගලයෙකුගේ පහළවීමක් මෙතනදී සිද්ධ වෙනවා. අන්නේ ඇස ඇති පුද්ගලයෙකුගේ පහළවීමක් සිද්ධ වෙනවා කියලා කියන්නේ දැන් ඔහුට පුළුවන් ජාති ජරා ව්‍යාධි මරණ ශෝක පරිදේව දුක්ඛ දෝමනස් උපායාස කියන හුදු මේ දුක් රැසේ විඳීම සිද්ධ කරන්න පුළුවන්කම තියෙනවා. දැන් අපිට ප්‍රශ්නේ තියෙන්නේ ජාති ජරා ව්‍යාධි මරණ ශෝක පරිදේව දුක්ඛ දෝමනස් උපායාස කියන මෙන්න මේ ධර්මයන්ගෙන් ඇතිවෙන මේ දුක නැති කරන්නට. ඒ නිසා ඒ ධර්මයන්ගේ ඇතිවෙන ඒ පීඩාව නැතිනම් දුක දුරු කරන්නට යන කෙනාට අවශ්‍යයෙන්ම කරන්නට වෙන දේ තමයි අර හටගෙන නිරුද්ධ වුණ ධර්මයන්ගේ යථාර්ථය පෙන්වා දෙන එක. නැතිනම් හේතු නිසා සකස්ව හේතු නැති වෙනකොට නැතිවෙන ධර්මයන්ගේ ඒ යථාර්ථය පෙන්වා දෙන එක. අපි ඒකට කියනවා දුක්ඛාර්ය සත්‍ය පිරිසිඳ දැකීම කියලා. දුක්ඛාර්ය සත්‍ය පිරිසිඳ දැකීමේදී ඔහුට වෙන්නේ අර දුක් වූ ස්කන්ධ ධර්මතා ටික හටගෙන නිරුද්ධ වූ බවට නුවණක පැවතීමක්. එතකොට දුක් වූ ස්කන්ධයන්ගේ හටගෙන නිරුද්ධ වූ බව දැක්කොත් ඒ කෙනාට නිරුද්ධ වූ ධර්මය අරබයා මේ දරුවාය මේ gedaraය සත්වයේක්ක පුද්ගලයෙක්ක කියන සංඥාවේ අනුත්පාදයක් තියෙනවා. ඒක පණවන්න තැනක් හම්බ වෙන්නේ නැහැ. දැන් ඒ පණවන්න තැනක් හම්බ වෙන්නේ නැතිකම තුළ ඔහුට හම්බෙනවා අර සංයෝජනීය ධර්මයෝ දුක්ඛ ධර්මයෝ ලෙස හටගෙන නිරුද්ධ වෙන ධර්මයෝ ලෙස දකිනවා. ඒ හටගෙන නිරුද්ධ වෙන දුක්ඛ ධර්මයන් ලෙස දකින නිසා එයා සංයෝජනීය ධර්මයන්ට අර ආස්වාදය අනුව බැලීමක් යාට ඇති වෙන්නේ. ආස්වාදය අනුව බැලීමක් නැත්නම් අර විදිහට නාම රූපයන්ට ඇති බවට ගැනීමක් නැවත නැවත ඇති වෙන්නේ. නාම රූපයන් ඇති බවට ගන්න ඒ පැත්තට බැස ගැනීමක් නැවත සිද්ධ වෙන්නේ නැත්නම් ඔහුට ආයතනයන්ගේ ක්‍රියාකාරීත්වයක් ඇති වෙන්නේ නැහැ. එතකොට මේක ඇතුලේ අපිට තේරුම් ගන්නට අවශ්‍ය විශාල පසුබිමක් ධර්මකාරණා ටිකක් තියෙනවා. එතකොට බුදුරජාණන් වහන්සේ මේ සඳහා බොහොම ලස්සන උදාහරණයක් පැහැදිලි කරනවා. යම්කිසි විදිහකින් මේ ගහක් වැවෙන මහ රෝපණය වුණ මහ විශාල මහ රුකක් ගත්තාම මේ වෘක්ෂයේහි මේ යටට ගියපු ලොකු මුල් තියෙනවා. ඒ වගේම වටේට ගියපු ලොකු මුල් තියෙනවා. මේ සියල්ලංගෙන්ම සිද්ධ කරන්නේ මොකද්ද? ඕජාව උඩට අරගෙන යන එක. ඕජාව උඩට අරගෙන යෑමේ ප්‍රතිඵලය තමයි මේ මහා ගහ ආහාර ලබාගෙන බොහෝ කාලයක් පවතිනවා. උපාදාන කියන්නේ ඒකට අවශ්‍ය වටපිටාව පරිසරය ජීවත් වෙන්නට අවශ්‍ය ආහාර. එතකොට මේ දේ ඇතුව බොහෝ කාලයක් මේ ගහ ජීවත් වෙනවා. නැතිනම් පැවැත්ම තියෙනවා. එතකොට යම්කිසි විදිහකින් කෙනෙක් ඇවිල්ලා උදැල්ලක් සහ පැසක් අරගෙන ඇවිල්ලා අර ගහේ මේ මුල හාරලා නැතිනම් අර පස් හාරලා අර මුල කපලා ඉවත් කරනවා නම් ඒ මුල කපා ඉවත් කිරීම තුල මොකද වෙන්නේ? අර බොහෝ කාලයක් තියෙන්නට තිබුණ ගහේ ක්ෂය වී යෑමට අවශ්‍ය කාරණාවන් සිද්ධ වෙනවා. මත්තේහි ඒ ගහේ නූපදින ස්වභාවයක් හට ගන්නවා. දැන් අපි දන්නවා ගොවිතැන් කරන ගොවියන් විසින් හේන් ආදීහි තියෙන සමහර ගස්වල මුලින් අර තචේ නැතිනම් ඒකේ තියෙන මතු පිට සිවිය හැම සම්පූර්ණව සිඳලා දානවා. ඒක රැස්සට පස්සේ මොකද වෙන්නේ? ඒ ගහ උපාදාන නැතිකම නිසා අර මුල් වලින් ගෙනියන සාරවත් බව උඩට ගෙනියන්න බැරි වෙනකොට ඒ ගහ මත්තේහි පැවැත්මක් නැතිකම නිසා ඒ ගහ නැති වෙලා යනවා. අන්න ඒ වගේ තමයි මේ ගහක් වැඩෙන මහ ගහක් අර මුල් වලින් යටට සහ දෙපසට බැසගත්තු මුල් වලින් ඕජාසාරය උඩට අරගෙන යනවා වගේ. නැවත නැවතත් අපි අර පරිබාහිර පෙනෙන ධර්මයන් කෙරෙහි නැඹුරු වීම කියන කාරණාව නිසා
අපිට මේ ගහේ වැඩිමක් පේනවා. පුද්ගල බව නැමැති මේ ගහේ නැතිනම් මේ සසර හදන්න පුළුවන් මේ වෘක්ෂයේ ඒ ඵලය ලබා දෙන්න පුළුවන් වෘක්ෂයේ වැඩිමක් නැවත නැවත පේනවා. මේ වැඩිමක් පේන තැනක අපිට නතර කරන්නට වෙන දේ තමයි මේ මහා වෘක්ෂයට ලබා දෙන ආහාර ටික අපිට නැති කරන්න වෙනවා. ඒ මහා වෘක්ෂයට ලබා දෙන ආහාර නතර කරන්නට නම් අපිට නතර කරන්න වෙලා තියෙන්නේ සංයෝජනීය ධර්ම පිළිබඳව ආස්වාදය අනුව බලමින් වාසය නොකරන මනසක් හදාගන්න. සංයෝජනීය ධර්මයන් පිළිබඳව ආස්වාද වශයෙන් නොදකින මනසක් හදාගන්නට යනකොට අපිට දකින්න වෙනවා සංයෝජනීය ධර්මයන්ගේ ස්වභාවය. සංයෝජනීය ධර්මයන්ගේ ස්වභාවය තමයි රූපස්කන්ධයේ ස්වභාවය, වේදනාස්කන්ධයේ ස්වභාවය, සංඥාස්කන්ධයේ ස්වභාවය, සංස්කාරස්කන්ධයේ සහ විඥානස්කන්ධයේ ස්වභාවය. ඒ ටිකේ ඒ ස්වභාව ධර්මයන් ඇතුලේ සංයෝජනීය ධර්මයන් ඇතුලේ අම්මා තාත්තා දුව පුතා ගෙවල් දොරවල් ඒ ධර්මයන් ඇත්තේ නැහැ. සංයෝජනීය ධර්ම පිරිසිදු දකින්නකොට අපිට දකින්න තියෙන්නේ ස්කන්ධ මාත්‍රික දැකීමක්. හටගෙන නිරුද්ධ වෙන ධර්මයක්. නාම රූප ධර්මයන්ගේ හටගෙන නිරුද්ධ වුණ බව. ආයතනයන්ගේ සලායතන නිරෝධය. ඒක සාක්ෂාත් කරගන්නකොට ඒ කෙනාට අර කෙලෙස් සහිතව ඇසුරු කරනවායි කියන තැනට අවශ්‍ය පසුබිම සම්පූර්ණයෙන්ම අනුත්පාදයට යනවා. අර ගහේ වැඩිමක් වෙන්නේ නැහැ වගේ. දැන් එයාට අර කෙලෙස් සහිත භූමිය නැතිනම් ඒ පැවැත්මෙහි නොයිපදීමක් වෙනවා. හට ගැනීමක් වෙන්නේ නැහැ අනාගතයට. අපි හැමෝටම අවශ්‍ය කරලා තියෙන සංසාර දුක නැමැති මේ මහා වෘක්ෂය නැවත හට ගැනීම අයින් කරලා දාගන්නට. ඉතින් අපේ කසපහාමුදුරුවෝ බුදුරජාණන් වහන්සේ වදාළ අපූර්ව උපමාවක් සිහිපත් කරමින් මේ මහා ගහ නසන්නට නම් මේ තියෙන මුදුන් මුල අනික් ශාඛා මුල් මේ සියල්ලම අයින් කරන්න ඕන කියන මේ කාරණාව පැහැදිලි කරමින් සිටියේ. කසපහාමුදුරනේ මේ මුල සිඳින්නට නම් සංසාර දුක නැමැති මේ ගසේ මුල සිඳලන්නට නම් අපිට මූලික වශයෙන් අවශ්‍ය කරන විශේෂයෙන් මේ සූත්‍රානුගතව ගත්තම සංයෝජනීය ධර්මයන්හි ආදීනව අනුව බලන්නට සිද්ධ වෙනවා. ආස්වාදයේ අනුව බලන එක වෙනුවට ආදීනව අනුව බලන්නට සිද්ධ වෙනවා. මේත් එක්කම හරි අපූර්ව කාරණාවක් කසපහාමුදුරු මතක් කළා. සංයෝජනීය ධර්මයන්හි යථා ස්වභාවය හොඳින් අවබෝධ කරගන්නටත් ඕන. ඒ දැක්මත් එක්ක තමයි මේ ආදීනවය කියන එක හොඳින් දකින්න පුළුවන්කම තියෙන්නේ. දැන් කසපහාමුදුරු කෙනෙක් අපිට ගොඩක් වෙලාවට කතා කරනකොට සමහර අය කියනවා මේ ලෝකේ තියෙන ආදීනව අපි කල්පනා කරනවා. උපදිනවා, මැරෙනවා, ලෙඩ වෙනවා. මේව ගැන හිතනවා. මේ ප්‍රමාණවත්ද? ආදීනවය පිළිබඳව මේ කවුල් හට ගන්නව නේද, නැසෙනව නේද, විනාශ වෙනවා, මැරෙනව නේද? මෙහෙම හිතපු ප්‍රමාණය ඇතිද මේ නාම රූප ධර්මයන්හි බැස ගැනීම වළකාලන්නට තරම්? තවත් විදිහකින් කියනවා නම් මේ ගහේ මුල් ටික කපන්න තරම් ඒ දැක්ම ප්‍රමාණවත්ද? නොයසේනම් තවත් මොකක්ද ඔහුගේ දැක්මට එකතු කරගන්නට තියෙන්නේ? එහෙමයි. ආදීනවය කියන කාරණාව දකින්න එක තමයි අපි ප්‍රධාන ලෙසම මේ සූත්‍රය තුල කතාවට ලක් කරන්නේ. ඒකට ආදීනවය කියන එක දකින්න පුළුවන් ප්‍රමාණ එකිනෙක ප්‍රමාණ තියෙනවා. දැන් නිබ්බිදාව කියන එක වටින දෙයක්. හැබැයි නිබ්බිදාව ගත්තාම ආර්ය නිබ්බිදාව සහ අනාර්ය නිබ්බිදාව කියලා දෙකක් තියෙනවා. එතකොට නුවණැත්තෙක් දෙයක් දිහා දැකලා කලකිරීමක් තියෙනවා. නුවණ නැත්තෙක් දෙයක් දිහා බලලා කලකිරීමක් තියෙනවා. එතකොට ඒ දේ අතර කෙනකෙනාගේ නුවණ නැති බව අතර වෙනසක් වෙලා තියෙනවා. ඒ වගේම තමයි ස්වාමීන් වහන්සේ සිහිපත් කළා වගේම සමාජය තුළ කලකිරීම කිව්වහම දැන් සසර පිළිබඳව කෙනෙකුට කලකිරීමක් ඇති වෙන්න පුළුවන්. මේ ජීවිත පැවැත්ම පිළිබඳව කෙනෙකුට කලකිරීමක් ඇති වෙන්න පුළුවන්. ඊට පස්සේ මේ තමන්ගේ ජීවිතයේ නිස්කාරණේ ගෙවිලා යනවා. නිකන් අපි මරණය කරා ක්‍රමක්‍රමයෙන් කිට්ටු වෙනවා. මේ තමන්ගේ පැවැත්ම පිළිබඳව කලකිරීමක් ඇති වෙන්න පුළුවන්. ඒ කලකිරීම නරක දෙයක් නෙමෙයි. ඒ තමන්ගේ ප්‍රමාදී ජීවිතයක් තියෙනවා නම් ඒ පිළිබඳව කලකිරිලා සසර පිළිබඳව කලකිරිලා ඒ කලකිරීම අප්‍රමාදී වීම සඳහා හේතු වෙන දෙයක්. වීර්ය උත්පාදනයේ පිණිස හේතු වෙන දෙයක්. හැබැයි ඒ කලකිරීමට ඉන් මත්ෙහි යමක් කරන්න පුළුවන් කමක් නැත්තේ නේ. ඒ කලකිරීම නිසා කෙනෙකුට පුළුවන් එහෙනම් අර්ථාන්විත දෙයක් ජීවිතේ ගවේෂණය කරන්න. එතකොට අපිට දකින්න පුළුවන් මේ අර්ථාන්විත දෙයක් ගවේෂණය කරන්න යනකොට ඒක ඇතුළත අපිට තියෙන දෙයක් හොයාගෙන යන්න. ඇයි දැන් එහෙම දකින්න එකේ මොකද්ද තියෙන අඩුව?
දැන් මේ ඉපදෙනවා මැරෙනවා ලෙඩ වෙනවා මේ මහා දුකක් නේද මේක මහා ආදීනවයක් නේද මේ සාමාන්‍යයෙන් මේ ධර්මය අනුව හැසිරෙන බහුතරයක්ගේ තියෙන අදහසක් ඒක. මොකක්ද මෙතන තියෙන අඩුව? මෙතන ඇත්තටම ස්වාමීන් වහන්සේ මේක ලෞකික දෘෂ්ටිය අනුව ඇතිවෙන කලකිරීමක් මිසක බුදුරජාණන් වහන්සේ දේශනා කරන ආර්ය මට්ටමට යන්න පුළුවන් ආදීනවේ දැකීමකට යන්නේ නැහැ. දැන් සමාජයේ අපිට අහන්න ලැබෙනවා නිතරම ආස්වාදයේ ආදීනවේ නිස්සරණය. එතකොට ඒකේ ආදීනවේ කියන කරුණ ප්‍රධාන ලෙසම කතා කරන්නේ මේ ජීවිතයේ දුකයි කියන තැන තේරුම් ගන්න අවශ්‍ය දෙයක් හැටියට. ඇත්තටම ආදීනවය කියන දේ ප්‍රධාන වෙන්නට අවශ්‍යයි නිස්සරණය උපදවා දෙන්නට තරම්. නිස්සරණය උපදවා දෙන්නට දැන් ජීවිතේ අර විදිහට ඉපදෙනවා මැරෙනවා ලෙඩ වෙනවා මේක નિરර්ථකයි කියලා දකින ආදීනවය දැකීම ඔහුට නිස්සරණයක් ලබා දෙනවා. ඒ නිස්සරණය තමයි පළමුව ලබා දෙන නිස්සරණය තමයි ඔහුට එහෙනම් අර નિરර්ථක කාමභෝගී ජීවිතයෙන් ඔහුව ටිකක් ඈත් කරලා තබන එක තමයි පළවෙනි නිස්සරණය. ඒක හොඳයි. හැබැයි හොඳම නෙමෙයි. ඒක එයා එතනින් එහාට යන්නට අවශ්‍යයි. ඒ විදිහට යන කෙනෙකුට දැන් සාමාන්‍ය මට්ටමින් ඇති කරගත්ත කලකිරීමේ තියෙන වරද තමයි ස්වාමීන් වහන්සේ පුද්ගලයෙක් තමයි කලකිරෙන්නේ. ඉපදීම, ලෙඩවීම, මරණය, මහලු බව ගැටලුවක් වෙන්නේ මට. දැන් මේ මම තමයි කලකිරෙන්නේ. එතකොට ඒ දුකයි කියලා අපි දකින්නේ. එතකොට ආදීනවේ විඳින්නෙක් ඉන්නෝ. විඳිනු ලබන්නාට ඒ ආදීනවෙන් නිදහස් වෙන්න අවශ්‍යතාවය තියෙනවා. සම්පූර්ණම සත්වපුද්ගල භාවයේ තුල ආදීනවේ පිළිබඳව කල්පනා කිරීමක් තමයි එතන තියෙන්නේ. අන්නේ ආදීනවේ සත්වයකට ලැබෙන දෙයක්, පුද්ගලයෙකුට ලැබෙන දෙයක් විදිහට ලැබීමම තමයි එතන තියෙන ප්‍රධානම වර්ධ බවට පත් වෙන්නේ. ඒක කෙනෙකුට පත් වෙන ආදීනවයක්. මට තියෙන ආදීනවයක් වෙලා ඒක. හැබැයි මේ කතා කරන ආදීනවානුදර්ශනය දකින්න කියන්නේ පුද්ගලයෙකු පිළිබඳව නෙමෙයි. සංයෝජනීය ධර්මයන් පිළිබඳව. ඒකයි මේක විශේෂ වෙන්නේ. එතන මේක ගැඹුරු වෙන්නේ ඒ නිසාමයි. සංයෝජනීය ධර්මයන්හි ආදීනවේ. සංයෝජනීය ධර්මයන්හි ආදීනවේ දකින්න නම් අපිට දකින්න වෙනවා සංයෝජනීය ධර්මයන්ගේ සංකත ලක්ෂණය කියන එක. තව විදිහකින් කිව්වොත් දුක්ඛාර සත්‍යයට අයිති පීලනාර්ථ, සංකතාර්ථ, සන්තාපාර්ථ, විපරිණාමාර්ථ කියන මෙන්න මේ ලක්ෂණයන්ගෙන් දුක්ඛ කියන ලක්ෂණය දැක්කොත් පමණයි ඔහුට ආදීනවේ දැක්ක කෙනෙක් බවට පත් වෙන්නේ. මොකද මේ ආදීනවේ දැන් දරුවා නිසා එන ආදීනවේ දකින්න කියලා නෙමෙයි මේ කියන්නේ. gedara නිසා එන ආදීනවේ දකින්න කියලා නෙමෙයි කියන්නේ. ඒකට දරුවා නිසා එන ආදීනවේ දකින්න කෙනෙකුට පුළුවන් දරුවා අතහැරලා දාන්න. gedara නිසා එන ආදීනවේ දකින්න කෙනෙකුට පුළුවන් gedara නැති කරලා දාන්න. හැබැයි මේ ආදීනවේ කතා කරන්නේ සංයෝජනීය ධර්මයන් විශේෂයි. සංයෝජනීය ධර්මයන් විශේෂයි ආදීනවේ නැති කරන්න ආදීනවේ දකින්න නම් එයාට සංයෝජනීය ධර්මයන් පිළිබඳව යථාර්ථය දකින්න වෙනවා. ඒව සත්‍ය පුද්ගලයෝ විදියට හම්බ වෙන වස්තු නෙමෙයි. ලෝකෙ තුල පවතින දේවල් විදියට හම්බ වෙන දේවලුත් නෙමෙයි. එහෙනම් ඒ පවතින දේවල් නොවේ නම් ඔහුට සිද්ධ වෙනවා සංයෝජනීය ධර්මයන්ගේ යථාබෝධයක් අර ලක්ෂණ ටිකකින් අපි කතා කරපු විදියට දකින්න. එතකොට එතන පීලනාර්ථ කියන හේතු නිසා හටගන්න බවෙන් පිළීමක් තියෙනවා එතන. මොකද හේතු නැති වෙනකොට නැති වෙන ස්වභාවයකින් යුක්තයි. ඒ කියන්නේ පුද්ගලයෙක් නොවන පුද්ගලයෙකුගේ නොවන හේතු නිසා හටගන්න පීලනයක්. හුදු ධර්මතාවයන්ගේ ඇති පෙළෙන ස්වභාවය. දැන් ඒක පෙළීම කිව්ව ගමන් අපි හිතන්නේ මට දුකයි මම හරි පෙළෙනවා කියන තැනකින්. එහෙම පෙළීමක් ගැන නෙමෙයි කතා කරන්නේ. පීලනාර්ථයක් ගැන, අර්ථයක් ගැන කතා කරන්නේ. පෙළීම නැමැති අර්ථයක් ගැන. එතකොට ඒක හේතුන්ගේ පෙළීමක්. ඒ හේතුන්ගේ පෙළීම කුමක් නිසාද? සංකත බව නිසා. සංකතයි කියලා කියන්නේ හේතු නිසා සකස් වෙන බවක් තියෙනවා. හේතු නිසා සකස් වෙන බව සංකත ලක්ෂණය. එතකොට ඒ හේතු වලට අවශ්‍ය විදිහට පවතින්නට බැරි ස්වභාවය හේතුන්ගේ පීලනාර්ථයේ ලක්ෂණය. දැන් අපිට ආදීනවයක් දකිනවා නම් කෙනෙක් ආදීනවයේ දකින්නට වෙන්නේ මේ එකක්වත් පවතින ධර්මයෝ නෙවෙයි කියන එක. මොකද මේ එක ධර්මයක් හරි පවතිනවා නම් මේකේ ආදීනවයක් පෙන්වන්න බෑ ලෝකේ. ඇයි එහෙනම් ඉතින් ලෝකේ පවතින ධර්මය හොඳ දෙයක් පවත්වා ගත්තා නම් ලේසියෙන් වැඩේ ඉවරයි. හැබැයි ගැටලුව තියෙන්නේ ලෝකේ පවත්වන්නට පුළුවන් එක ධර්මයක්වත් නැහැ. මොකද එතන ආදීනවයක් තියෙනවා. ඒ ආදීනවේ තියෙන මොකද්ද? රූපෙහි ඒ ආදීනවේ තියෙනවා.
රූපේ තියෙන ආදීනවේ තමයි රූපය හටගෙන නැති වෙලා යන ස්වභාවයකින් යුක්තයි. ඇයි රූපය කියන එක අපිට ඇහැට වර්ණ සටහනේ ගෝචර වීම, කනට ශබ්ද රූපයේ ගෝචර වීම, ඒ ආයතනයන්ට ආධ්‍යාත්මික ආයතනට බාහිර ආයතනයේ ගෝචර වීම. මෙච්චරයි රූපේ පැවැත්ම. එකපාර දැකපු රූපයක් නැවත දකින්න පුළුවන් කමක් නැත්තේ නැහැ. එතකොට එකපාර දැකපු රූපයක් නැවත දකින්න පුළුවන් කමක් නැත්තම් ඒ රූපය ඒ මොහොතේ උපදවලා තියෙන්නේ ඇස සහ රූපය එකට ගැටීම නිසා. එතකොට එතනට මනස යෙදෙනවා. එතකොට එතන මනසේ ලක්ෂණය යෙදුනට පස්සේ අපි කියනවා ඒක ඒ කෙරෙහි නැමුණා වූ මානසිකාරය කියලා. අපි අනිත් විදිහකට කිව්වොත් චක්කු විඥානය කියලා කියන්න පුළුවන්. ඔන්න මේ ධර්මතා තුනක හට ගැනීමක් බවට පත් වෙනවා. එතකොට දැන් මේ ධර්මතා තුනේ පළවෙනියටම ඇස සහ රූපය පුරේජාත විදිහට නැතිනම් පළමුව යෙදුණා. ඊට පස්සේ ඒ අසුරු කරගෙන හිත යෙදුණා, මනස යෙදුණා. ඒ මනස යෙදුණට පස්සේ තමයි ස්පර්ශය, වේදනාව ආදී අනිකුත් ධර්මතා ටික හම්බ වෙන්නේ. දැන් අපිට මෙතන හමු වෙනවා මේ එක හේතුවක් නිසා විඥානයේ හට ගැනීම වුණා. ද්වයන් නිස්සාය විඥානං සම්භෝති චක්කුංච පටිච්ච රූපේච. දෙකක් නිසා විඥානයේ පේනවා. ඇසද නිසා රූපේද නිසා චක්කු විඥානයගේ හට ගැනීම පේනවා. චක්කුං අනිච්ඡං සංඛතං පටිච්ච සමුප්පන්නං. ඇහැ කියන එක අනිත්‍යයි සංඛතයි පටිච්ච සමුප්පන්නයි. රූප කියන එක අනිත්‍යයි සංඛතයි පටිච්ච සමුප්පන්නයි. එහෙනම් මේ හේතු දෙක අනිත්‍ය නම් ඒ දෙක කෙරෙහි යෙදුණු මනස නිට්ටය වෙන්න බෑනේ. එහෙනම් මනස කොහොමත් අනිත්‍යයි කියන්න වෙනවා. ඒ නිසා දැන් මෙන්න මේ විදිහේ පරයයකින් අපිට පෙන්නනවා මේකේ තියෙන ආදීනවේ මොකද්ද? එකවරක් දැක්කා වූ දේ නැවත පෙන්වන්නට බැරි, නැවත දකින්න බැරි ලක්ෂණයක් තියෙනවා රූපේ පැත්තේ. වේදනාව පැත්තෙන් එකවරක් වින්දා වූ වේදනාව නැවත විඳින්නට බැරි ස්වභාවයක් තියෙනවා වේදනාව ඇතුලේ. එකවරක් හඳුනාගත්තා වූ දේ නැවත හඳුනා ගන්නට බැරි ස්වභාවයේ සංඥාවේ ලක්ෂණය. එකවරක් සංස්කරණය කරන ලද්දක් නැවත උපදවන්නට බැරි ස්වභාවය තමයි සංස්කාරයේ ලක්ෂණය. එකවරක් විඥානනය කළ දේ නැවත විඥානනය කළ නොහැකි බව තමයි විඥානයේ ලක්ෂණය. ඒකට ස්කන්ධ ධර්මතාවයන්ගේ ඔහුට හටගන්න විදිහ දකිනකොට නැති වෙන විදිහ දකිනකොට ඒක නැවත උපදින්නේ නැහැ කියන දැක්ම යාට හටගෙන තියෙනවා. එහෙනම් ඒ රූපේ නැවත පේන්නේ නැත්තම් ඒ රූපේ නැවත පේන්නේ නැහැ කියලා දකින දැක්ම නිසා ඔබට වැරදි සහගත දෘෂ්ටියක් තිබ්බනම් ඒ රූපේ ලෝකේ තියෙනවා කියලා අන්න ඒ පැවැත්මට ඉඩ නැතුව යනවා. ඔබ කොහොමද ඊයේ හිටපු දරුවා නැවත දකින්නේ? එතකොට ඒ කෙනෙකුට ඊයේ හිටපු දරුවා නැවත දකින්න බැරුව යනවා. දැන් මේ පැහැදිලි කිරීමත් එක්ක කොහොමද කෙනෙක් විසඳගන්නේ බුදුදහම කියන එක නැත කියන වාදයෙන් නිදහස් කියන එක. දැන් හිතෙන්න පුළුවන් එකවරක් දැකපු දේ තව වරක් දකින්න බෑ. එතකොට කෙනෙකුගේ අදහස ඇති වෙන්න පුළුවන් මේ නාස්තික වාදයේද එහෙනම් මේ නැත කියන එකද? මේ නාස්තික වාදයෙන් නැත කියන එකෙන් කොහොමද බුදුදහම නිදහස් වෙන්නේ? නැත කියන එක අන්තයකට නොඇටි ඇත කියන අන්තයේද ඇසුරු නොකර වාසය කිරීමනේ මෙතනදී වැදගත්ම දේ වෙන්නේ. එතකොට ඒකෙදි කියන්නේ නැහැ නැත කියන එකක් හෝ ඇත කියන තැනක් ගැන. මෙතනදී සම්පූර්ණයෙන්ම පටිච්ච සමුප්පන්න බව පෙන්වීම තුළ පවතින ධර්මතාවයක නැති බව විතරයි කතා කරන්නේ. හැබැයි හේතු ටික ඇතිකල්ලි තියනවා කියන ගණයට ගිහිල්ලා තියෙනවා. හේතු ටික නැති වෙනකොට නැති වෙනවා කියන ගණයට ගිහිල්ලා තියෙනවා. ඒකට හේතු ටික ඇතිකල්ලි තියෙනවා නම් ලෝකේ එයට නැතයි නොකිය යුතුයි. ඒ වගේම හේතු ටික නැති වෙනකොට නැති වෙලා යනවා නම් ඒක තියෙනවයි කියලා නොකිය යුතුයි. අපි කියනවා නිස්සත්තෝ නිජ්ජීවෝ ශුඤ්ඤෝ කියලා. සහ අපේ බුදුදහම තුල විශේෂයෙන් අපි භාවිත කරන අනාත්මයි කියන වචනේ. ඒක නිර්වචනයේ ලෙස ඇත්තටම එන්න ඕනේ ආත්මයක් නැහැ කියලා නෙමෙයි. ආත්මයක් නැත්තම් නැති ආත්මය මොකද්ද කියලා අහන්න වෙනවා කෙනෙකුගේ. හැබැයි නිස්සත්තෝ නිජ්ජීවෝ ශුඤ්ඤෝ කියලා කියන්නේ සත්ව පුද්ගල භවෙන් ශුඤ්ඤයි කියන එක. අනාත්මයි කියන්නේ ආත්මසාර භවෙන් ශුඤ්ඤයි කියන එක. මිසක ආත්මයක් නැහැ කියන එක නෙමෙයි. එතකොට ඒකෙදි කියන්නේ දෙයක් නැහැ කියන නාස්තිකත්වයකට යන නාස්තිකවාදයකට යන දෙයක් ගැන නෙමෙයි. එක දිගට පවත්නා දෙයක් ප්‍රතික්ෂේප කිරීමයි නැති කරන්නේ. හැබැයි හේතු ටික නිසා හට ගැනීම පෙන්නකොට අර නැහැයි කියන අන්තයකට නොගොස් තියනවයි කියන තැනට එනවා. හැබැයි හේතු ටික නැති වෙනකොට ඒ දේ නැති වෙලා යනවා කියලා දැක්කොත් එහෙනම් ඒක
තියනවයි කියන්නට බැරි සාස්වතයෙන් මිදිලා එයාට හේතුඵල ධමයක් හම්බ වෙනවා. එතකොට අන්නේ හේතු නිසා හටගෙන හේතු නැති වෙනකොට නැති වෙනවා කියලා දැකීම තුළ සත්වේකු හෝ පුද්ගලයෙකු හෝ පනවන්නට බැරි හටගෙන නිරුද්ධ වෙන ධර්මතාවයක් පමණක් ඔහුට දකින්න පුළුවන්. එතකොට ඒකද එක දිගට පවතින ධර්මතාවයක් නෙමෙයි. හේතු නිසා හටගත්ත හේතු නැති වෙනකොට නැති වෙලා ගියා. හේතුඵල ධමක පැවැත්මක් සිද්ධ වෙන්නේ. සත්වේකු හෝ පුද්ගලයෙකු නොවන, පුද්ගලයෙකුට අයිතිත් නොවන, ඒ වගේම පුද්ගලයෙකුට තමාගේ වශයෙහි පවත්වන්නටත් බැරි කාරණා ටිකක් විදිහට. අන්න එතකොට ලෝකේ දුක කියන දේ හදාගන්න හේතු ටික තමයි ඔහුගෙන් නැතුව යන්නේ. මොකද එයාට ලෝකේ පැවැත්මක් හම්බ වෙන්නේ නැහැනේ දැන්. ධර්මතා ටික දකින්න කෙනෙකුට දරුවා පණවන්න තැනක් නැතු යනවා. ඒකට අපි කියනවා දරුවා අනුත්පාදයට ගිහිල්ලා කියලා. දරුවා නොහට ගන්න බවට ගිහිල්ලා. දරුවා නොහට ගන්න බවට ගියේ එයාට දරුවා ඇසුරු කරන්න ලැබෙන්නේ නැති නිසා. ස්කන්ධ ධර්මතා ටිකක් පිළිබඳව රූපය දරුවද කියලා බලාගෙන යනකොට එයාට හම් වෙනව නැහැ. රූපේ ස්වභාවය වර්ණ සටහනක් විදිහට ඇහැට පැමුණුණු එක. ඒක හටගෙන නිරුද්ධයි. එතකොට එහෙනම් දරුවා කියන්නේ තමන්ගේ හිත පැත්තේ තියෙන වේදනාවද? නෑ ඒක තමන්ගේ හිතයි කියන ගණයට ගියපු නැතිනම් හිතේ පවතුන චෛතසික ධර්මයක්. ඊට පස්සේ එහෙනම් සංඥාවද සංස්කාරයේද විඥානයේද නෑ තමන්ගේ හිත නෙමේ දරුවා. කොටින්ම. එහෙනම් රූපයත් නෙමේ දරුවා. එතකොට දැන් දරුවා පණවන්න තැනක් නෑ. එහෙනම් හම්බ වෙන්නේ මොකද්ද? මේ රූපය සහ නාම ධර්මතා ටික ඇති තැනක තමයි අපි දරුවා කියලා මුලාවෙන් හදාගත්ත දෙයක් තමයි අපි අසුරු කළේ කියලා. දැන් අර යථාර්ථයේ දකින්න කෙනාට දරුවා පණවන්න තැනක් හම්බ වෙන්නේ දරුවා පණවන්න තැනක් හම්බ වෙන්නේ නැති වෙනකොට යාට මොකද කරන්නේ? දරුවා නොවන ටිකක් දරුවා කියලා අල්ලගෙන විඳින මනස ගැන කලකිරීමක් ඇති වෙනවා. දැන් ගිරිමානන්ද සූත්‍රය අපි කවුරුත් නිතර භාවිත කරන සූත්‍රයක් නිසා වෙනස්. මේ සූත්‍රය තුල අනිත්‍ය සංඥා දෙකක් අපිට දකින්න පුළුවන්. එකක් තමයි අපිට ස්කන්ධයන්ගේ අනිත්‍ය ගැන කතා කරන අනිත්‍ය සංඥාව. අනිත්‍ය සංඥාව තමයි සබ්බ සංඛාරයේසු අනිච්ච සංඥා කියන එක. මේක ඇතැම් වෙලාවට අද බොහෝ දෙනෙක් වර්ධවා ගත්ත දෙයක් සහ මම හිතනවා මේක බුද්ධ ජයන්ති ත්‍රිපිටකේ නම් නිවැරදිව තියෙනවා. චට්ට සංගායනා ත්‍රිපිටකයේදී පවා මේක අනිච්ඡා සංඥා බවට පත් කරලා තියෙනවා. මොකද මේ එකම සූත්‍රයේ තුල ඇයි අනිච්ච සංඥා දෙකක් තියෙන්නේ කියලා මේක අනිච්ඡා සංඥා කරලා මේ සංස්කාරයන්ට ඇලෙන්න එපා කියන එක තමයි මෙතනදී කියන්නේ කියලා අර්ථයක් හදන්න උත්සාහවත් වෙනවා. නමුත් මෙතනදී ඇත්තටම අනිච්ච සංඥා දෙකක් කියන්නේ අනිච්ච සංඥා වැඩි වීම නිසා ඇතිවෙන කාරණා දෙකක් ගැන පැහැදිලි වෙන තැනක්. පළවෙනි එක තමයි ස්කන්ධයන්ගේ උදේවැය පෙන්වන අනිත්‍ය සංඥාව. ස්කන්ධය හටගෙන නිරුද්ධ වෙන උපාද වය මට්ටමින් පෙන්වන අනිත්‍ය. ඒක දැකීමෙහි ප්‍රතිඵලය හැටියට අපිට ලැබෙනවා දෙවෙනි අනිත්‍ය සංඥාව. නැතිනම් මෙතන අපි ගත්තොත් මෙතෙන්ට සංසන්දනය කළොත් මේ ආදීනවේ දැකීම කියන තැන. එතකොට සබ්බ සංඛාරයේසු අට්ඨියති හරායති jigucchati. සියලු සංස්කාරයන්ගේ එයා පීඩාවටපත් වෙනවා, ලැජ්ජිත වෙනවා, එයා ඒක පිළිකුල් කරනවා. එතකොට මේ සියලු සංස්කාරයන්ගේ පීඩාවටපත් වෙලා ලැජ්ජිත වෙලා ඒක පිළිකුල් කරන මට්ටමකට එන්නේ ඒ සංස්කාර ධර්මයන්ගේ ඇත්ත ලක්ෂණය දැක්කොත්. ඒ කියන්නේ අර ස්කන්ධ ධර්මයන්ගේ හට ගැනීම සහ නිරෝධය දකින්න කෙනාට පේනවා ඒ ධර්මතා විශේෂෙහි සත්පුද්ගල බවක් උපදව ගැනීම මොනතරම් පීඩා සහිත දෙයක්ද කියලා. එතකොට අන්න ඒ සත්පුද්ගල බවකින් එය ඇසුරු කරන මට්ටමේ අට්ඨියති හරායති jigucchati යාට ඒ පිළිබඳව තමන්ගේ මනස නැඹුරු නොවන මට්ටමක ඥාන දර්ශනයක් උපදිනවා. අන්න ඒකට අපි කියනවා ආදීනවේ අනුව දැක්කයි කියලා. එතකොට එයා ආදීනවේ අනුව දැක්කේ මොකකද? එයා ඉස්සෙල්ලම දැකපු දේ තමයි අර අපි දැන් කතා කරපු නාම රූප සූත්‍රයට අනුව ගත්තොත් සංයෝජනීය ධර්මයන්ගේ ඇත්ත දැක්කා. සංයෝජනීය ධර්මයන්ගේ ඇත්ත තමයි හටගෙන ඉතුරු නැතුව නැති වෙන බව. සංයෝජනීය ධර්මයන්ගේ ඒ හටගෙන නිරුද්ධ වෙන ආදීනවය දැක්කොත් එයාට මොකද වෙන්නේ? ඒ සංයෝජනීය ධර්මයන්ගේ හටගෙන නිරුද්ධ වෙන ලක්ෂණය දැකීම නිසා අර නාම රූපයන්ට බැස ගැනීම වෙන්නේ අනුත්පාදයට යනවා. ඒ අනුත්පාදයට යන්නේ අර ධර්මතා ආස්වාද වශයෙන් නැවත නැවත බලන්නේ නැතුව ඒ ධර්මයන්ගේ ආදීනවේ පැත්ත බහුල කිරීම නිසා. එතකොට ඒ ආදීනවේ මෙනෙහි කිරීම තමයි මෙතනදී වැදගත්ම දේ. ඒ වැදගත්ම දේ අපි නිසා හටගන්න දේ තමයි අට්ඨියති හරායති jigucchati කියන එක. කියන්නේ එයා සියලු සංස්කාරයන්ගේ ලැජ්ජිත වෙනවා. කියන්නේ කිසිදු සංස්කාරයක් එයා
නිට්ටයයි ගන්නෙ නැහැ. ආත්මයක් කොට ගන්නෙ නැහැ. කලමයි එයා ස්කන්ධ වශයෙන් උදේවැය මෙනෙහි කළේ. ඊට පස්සේ ඒක නිට්ටයසාර වශයෙන් ගැනීම පිළිබඳව ඔහුට කලකිරීමක් ඇති වෙනවා. එතකොට මෙන්න මේ විදිහට අපිට මේ කාරණාව ඇතුළත අපිට කතා කරන්නට පුළුවන් මේ කලකිරීම. එහෙම නැතිනම් මේ ආදීනවය දැකීම කියන දේ ප්‍රධාන ලෙසම නිවන දක්වාම යන දෙයක්. ඒ කියන්නේ මූලික ලෙස කෙනෙකුට ජාති ජරා ව්‍යාධි මරණ ඇති වෙනවා පිළිබඳ කලකිරෙනවායි කියන එක සාමාන්‍ය සත්පුද්ගල සම්තතිය තුළ හම්බ වෙන දෙයක්. හැබැයි ඒ ඉක්මවා යන කලකිරීමක් තමයි අපි කතා කරන්නේ මේ සංයෝජනීය ධර්මයන් විශේෂයි කතා කරන කලකිරීම පිළිබඳව අපි ආදීනවය පිළිබඳව අපි දකින්නේ. එතකොට මේ ආදීනවය දකින අවස්ථා දෙකක්. පළවෙනි එක ලෝකයේ තුල, අනිත් එක ලෝකෝත්තර ඥාන දර්ශනයක් ඇති කර ගැනීම පිණිස හේතු වුණ ආදීනවය අනුව දැකීමක් බවට පත් වෙලා තියෙනවා. ඔබ සම්බන්ධව සිටින්නේ දීඝනිකායාගත සංගීත සූත්‍රයේ ආශ්‍රයෙන් සිදු කෙරෙන නාම රූප ධර්මයන් පිළිබඳව සිදු කෙරෙන සාකච්ඡාවත් එක්ක. අපි සති කිහිපයක් තිස්සේම බුදුදහමෙහි නාම රූප කියන මේ ධර්ම පරාසය කොයි ආකාරයෙන්ද විග්‍රහ වෙලා තියෙන්නේ. මේ නාම රූප කියන මේ ධර්ම සිද්ධාන්තය කොයි පැතිවලින්ද බුදුරජාණන් වහන්සේ මේ ලෝකයට හෙළිපෙහෙළි කරලා තියෙන කියන කරුණ අපි සාකච්ඡා කළා. ඉතින් ඔබට තාමත්ම ඔබේ නිවන් මඟ ගමන් කිරීම සඳහා අතිශයින්ම වැදගත් අතිශයින්ම ගැඹුරු දහම් කරුණු රාශියක් මේ සාකච්ඡා කරමින් පවතින්නේ. ඇතැම් වෙලාවකට ඔබට හිතෙන්නට පුළුවන් මේක හරි ගැඹුරුයි වගේද කියලා. නමුත් කොයිතරම් ගැඹුරු වුණත් අපි මේ ධර්මයන් අවබෝධ කරගන්නට ඕන අපේ නිවන සාක්ෂාත් කරගන්නට නම්. මොකද නිවන කියලා කියන්නේ ලාමක බුද්ධියකින් අවබෝධ කරගන්න පුළුවන් දෙයක් නෙමෙයි. අලාමක බුද්ධියකින් අවබෝධ කරගන්නට සාක්ෂාත් කරගන්න පුළුවන් දෙයක්. අපේ කසපහාමුදුරුවෝ සංයෝජනීය ධර්මයන්හි රස විඳ ගැනීම අනුව බලනකොට නාම රූප ධර්මයන්හි බැස ගැනීම වෙනවා කියන මේ බුද්ධ දේශනාව පිළිබඳ හරි අපූර්ව විවරණයක් සිද්ධ කළා. කසපහාමුදුරුවනේ සංයෝජන ධර්ම සංයෝජනීය ධර්ම පිළිබඳව අපි විශේෂයෙන් පැහැදිලි කරා. මේත් එක්කම අපි සංයෝජන කියන එකත් කතා කරන්න ඕන. මොකද අපේ බෞද්ධයන්ට සමහර වෙලාවට දැනුම නැති උදවියට හිතෙන්න පුළුවන් සංයෝජන සහ සංයෝජනීය කියන්නේ එකක්ද දෙකක්ද කියලා. මේක අපි යමක් කියන්නට ඕන. සංයෝජන කියනකොට ස්වාමීනාංශ මේ දස සංයෝජන පිළිබඳව අපි කතා කරනවා. සක්කාය දිට්ඨි, විචිකිච්ඡා, සීලබ්බත පරාමාස, කාමරාග, පටිඝ, රූපරාග, අරූපරාග, මාන, උද්ධච්ච, අවිජ්ජා කියන මේ දස සංයෝජන ධර්මයන්. මේකෙන් පහක් ඕරම් භාගීය සංයෝජන, පහක් උද්දම් භාගීය සංයෝජන. හරියට ගහක මුල් ගහ යටට පොළොව යටට අදිනවා වගේ සත්වයා කාම ධාතු පල්ලෙහාට අදින. එතකොට පහළ කොටසට ඇද පවත්නා සංයෝජන වලට කියන ඕරම් භාගීය සංයෝජන කියලා. හීලියම් පුරවපු බැලුම් බෝලයක් හරියට උඩට යන්න උත්සාහවත් වෙනවා වගේ උඩට යන්නට භවයේ උඩට යන්නට හේතු වෙන සංයෝජන ධර්මයන්ට අපි කියනවා උද්දම් භාගීය සංයෝජන කියලා. එතකොට ඕරම් භාගීය සංයෝජන සහ උද්දම් භාගීය සංයෝජන කියන මේ සංයෝජන 10ක්. අද දවසේදී කාම ධාතුව ඇසුරු කරන කෙනෙකුට දස සංයෝජනම පවතිනවා. දස සංයෝජනම පැවතුනත් හරියට හීලියම් පුරවපු බැලුම් බෝලේ ගහේ ගැට ගහලා වගේ සිද්ධියක් තමයි සිද්ධ වෙලා තියෙන්නේ. ඒ නිසා බලවත් වෙන්නේ ගහ. ඒ නිසා අර ඔක්කොම නියෝජනය කරලා තියෙනවා ඕරම් භාගීය සංයෝජන ටිකෙන්. ඕරම් භාගීය සංයෝජන කියන ධර්මයන් සක්කාය දිට්ඨි, විචිකිච්ඡා, සීලබ්බත පරාමාස, කාමරාග, පටිඝ කියන මේ සංයෝජන පහ. අපි සක්කාය දිට්ඨිය පිළිබඳව නොඑක්වර කතා කරලා තියෙනවා. සක්කාය දිට්ඨිය කියනකොට ආත්ම දෘෂ්ටිය කියන තැනින් ආත්ම දෘෂ්ටිය ඒක රූප වේදනා සංඥා සංස්කාර විඥාන කියන ස්කන්ධයන්ගේ හතර ආකාරයකට පවත්නා දෘෂ්ටිය අනුව 20 ආකාර සක්කාය දිට්ඨිය කියලා අපි කියනවා. එතකොට රූපං අත්තතෝ සමනුපස්සති රූපය ආත්මයක් කියලා දකිනවා. එතකොට එහෙම නැතිනම් ආත්මවත් වූ මේ රූපවත් වූ ආත්මයක් තමයි තියෙන්නේ. එක්ක මේ රූපයම ආත්මයයි එහෙම නැතිනම් රූපවත් ආත්මයක් තමයි අපිට තියෙන්නේ කියලා දකිනවා. එහෙම නැතිනම් ආත්මයේ කෙරෙහි
රූපේ තියනවා කියලා දකිනවා. එහෙම නැතිනම් රූපේ කෙරෙහි ආත්මය පිහිටලා තියෙනවා කියලා දකිනවා. මේ විදිහට වේදනාව, සංඥාව, සංස්කාරය, විඥානය පිළිබඳවත් කෙනකෙනාගේ මට්ටම් වලින් දෘෂ්ටීන් හටගෙන තියෙනවා. මේ ඇති කරගන්න දෘෂ්ටියට කියනවා අපි ආත්ම දෘෂ්ටිය කියලා. ඒකේ ප්‍රධානම ලක්ෂණය තමයි මේ රූපේ තුල ජීවත් වෙන පුද්ගලයෙක් දැකීම. ඒ කියන්නේ අතීතේ ඉඳලා මම හිටියා. ඒ ඉන්න මම තමයි මේ ඉන්නේ. මේ මමම තමයි අනාගතේට යන්නේ. එතකොට අපිට ජීවත් වෙන පුද්ගලයෙක් හම්බ වෙනවා. එක්ක මේ රූපෙම කියලා හෝ රූපය ඇසුරු කරගෙන පවතිනවා කියලා හෝ කවර ආකාරයකින් හෝ අපිට මේ දෘෂ්ටිය එක්ක විඳීම අනුව ගිහිල්ලා අතීතෙදිත් විඳ දැනුත් විඳිනවා අනාගතයටත් විඳිනවා හඳුනන හිතනකම දැනගන්නකම ඕන දෙයක් අනුව වෙන්න පුළුවන්. මෙන්න මේකට කියනවා සක්කාය දිට්ඨිය. සක්කාය දිට්ඨිය කියන එක සංයෝජන ධර්මයක්. සංයෝජනයක් කියන්නේ බැඳුමක් කියන එක. එතකොට මේක බන්ධනයක්. මේ බන්ධනයේ තියෙනකන් ආත්ම දෘෂ්ටියේ තියෙනකන් රූප වේදනා සංඥා සංස්කාර විඥාන කියන මේ ස්කන්ධයන්ගේ බැඳී පවතිනවා. මේ ධර්මයන් එක්කමයි ජීවත් වෙන්න සිද්ධ වෙන්නේ. එතකොට මෙන්න මේ බැඳුම සංයෝජන ධර්මයක්. විචිකිච්ඡාව අපි මේ සංයෝජන ධර්මයක් හැටියට සලකනවා. එතකොට විචිකිච්ඡාව කියනකොට ඒක සැකය, තුනුරුවන් පිළිබඳව සැකය, පූර්වාන්ත අපරාන්තයන් පිළිබඳව මේ පූර්වාන්ත අපරාන්ත කියන දෙක පිළිබඳව තියෙන සැකය, පටිච්චසමුප්පාදාදී ධර්මයන් පිළිබඳව තියෙන සැකය, ඊට පස්සේ අපිට ශික්ෂාව පිළිබඳව සීල ප්‍රතිපදාව පිළිබඳව තියෙන සැකය කියන නොඑක ආකාරයකින් සැකය කියන දේ විග්‍රහ කරන්න පුළුවන්කම තියෙනවා. මේ සැකය පවතින්නේත් සක්කාය දිට්ඨිය හා ප්‍රතිබද්ධවම තමයි සැකය කියන දේ ඇති වෙන්නේ. සක්කාය දිට්ඨිය තියෙන කෙනාට සැක කරන්න සැකය කියන දේ ඉස්මතු වෙනවා විටින් විට. මොකද මේක අනාත්මයි කිව්වහම මේ ජීවත් වෙනවමනේ කියලා අපිට මේ පැත්තෙන් පේනවා. පේනකොට එහෙනම් මේක අනාත්මයි කියන්නත් බෑ වගේනේ කියලා ගෙනෙන්න හිතෙන්න පුළුවන්. ඒ දිට්ඨිය කොයිතරම් බලවත්ද කියනවනම් අනාත්ම පිළිබඳව බුදුරජාණන් වහන්සේ වදාළ ධර්මයේද විකෘති කරමින් තවත් ආත්මවාදයක් ගොඩනගන්න හදනවා. ඒ තරමටම ඒ දෘෂ්ටිය කියන ඒ තරමටම බලවත්. එතනදී පැහැදිලිවම මේ දෘෂ්ටියේ බලවත්කම තමයි දකින්න තියෙන්නේ. කියන්නේ අනාත්මයි කියලා අර ස්කන්ධ ධර්මයන්ගේ හටගෙන නිරුද්ධ වෙන ලක්ෂණය නොදක අර ආත්මසාර වශයෙන් අසාරයි කියන එක නොදක ඒක නොකිය මේක මේ වෙනමම කතාවක් හැටියට මේ ආත්මය තියාගෙන නැතිනම් මේ කෙනා ඉතුරු කරගෙන යන තැනකට මේ දේ පත් කරගන්න උත්සාහවත් වෙන. ඇත්තට මේ ආත්ම දෘෂ්ටියේ බලවත්කම තමයි ඒතන්ටපත් වෙන්න හේතු වෙන්නේ. එතකොට ඒ විචිකිච්ඡාව එක පැත්තකින් බුදුරජාණන් වහන්සේ දේශනා කරපු බුදුරජාණන් වහන්සේ පිළිබඳව ධර්මයේ පිළිබඳව සහ ඒ අනුගමනය කරන සංඝයා පිළිබඳව තියෙන සැකේ. දැන් අපි ප්‍රාණඝාතයක් කරනවා නම් ප්‍රාණඝාතයට හේතු වෙන්නේ ඔය කියන සැකය ප්‍රධාන ලෙසම හේතු වෙනවා. බුදුරජාණන් වහන්සේ පිළිබඳව පිළිගැනීමක් නැහැ. ධර්මයේ පිළිබඳව පිළිගැනීමක් නැහැ. සුප්‍රතිප්‍රන්න සංඝයා පිළිබඳව පිළිගැනීමක් නැහැ කියන එක නිකම්ම තියෙනවා. ඒ වගේම පූර්ව ස්කන්ධ අපර ස්කන්ධ මේ නැතිනම් මේ පච්චුප්පන්න වූ ධර්මයන්ගේ පහළවීම පිළිබඳව නොදන්නාකම තියෙනවා. පටිසමුප්පාද ධර්මයේ පිළිබඳව දන්නේ නැහැ. ශික්ෂාව පිළිබඳව දන්නේ නැහැ. ඔහොම වෙන්න පුළුවන්ද කියලා ඒ තුළ සැකය පවතිනවා. ඒකට විචිකිච්ඡාව කියලා කියනවා. සීලබ්බත පරාමාස සීල වෘත පරාමර්ශණය කිරීම. ඊතෝ බහිද්ධා මේ ශාසනයෙන් පරිබාහිර වුණ සීල වෘතයන් පරාමර්ශණය කරනවා නිවීම සඳහා නිර්වේදයේ සඳහා. එතකොට මේ ශාසනයේ කුසල සීලය සමාදන් වෙච්ච කෙනා දන්නවා ඒක නිවන දක්වාම වැඩෙන්නේ කොහොමද කියලා. මොකද සීලවා කියලා දස්සනේන සම්පන්නෝ කියලා කියවනේ. දර්ශනයකින් යුක්තව තමයි ඒ කෙනාගේ සීලය පිහිටලා තියෙන්නේ. ඒ නිසා මේ ශාසනයේ සීලය අයිති වෙන්නේ නැහැ. සීලබ්බත පරාමාස ගණයට. හැබැයි මේ සම්මාදිට්ඨිය හා දර්ශනයකින් යුක්ත වුණ සීලය. හැබැයි එතනින් පරිබාහිරව පන්සිල් දසසිල් ආදී වුණත් මේ ශාසනයෙන් පරිබාහිරව සීල වෘතයන් ගණයට වැටෙනවා කුසල සීලයන් උනත්. මොකද පින් තමයි සතෙක් මරන්නේ කියන එක. නමුත් ඒක එයා ඒ තුලින් ශුද්ධියක් බලාපොරොත්තු වෙනවා නම් ඒක නිකම්ම සීලබ්බත පරාමාස ගණයට වැටෙනවා. එතකොට මේ කාමරාගය කියලා කියන අපිට කාමයේ කියන පැත්තන තියෙන රාගය සහ කාමයේ කියන දේ දෙක ඇලීම සහ ඇලෙන දේ පිළිබඳව වැඩිපුර ආස්වාද වශයෙන් මේ දේවල් ඇසුරු කිරීම කාමරාගය. පටිඝය කියලා කියනවා තරහ යන ගතිය. ඊට පස්සේ රූප රාග අරූප රාග මාන උද්දච්ච අවිජ්ජා කියන ටික රූප රාගය කියලා කියනවා රූපාවචර ලෝකයන්ගේ නිමිති පිළිබඳව පවතින ඇලීමට අරූපාවචර මේ මට්ටමේ තියෙන ඒ
ධ්‍යාන ලක්ෂණයන්ගේ තියෙන ඒ නාම ධර්මයන්ගේ ඇලීමට කියනවා අරූප රාග කියලා. ඒ වගේම මාන උද්ධච්ච අවිජ්ජා කියලා කියනවා. මානය කියලා කියනවා අස්මිමානයට. කියන්නේ වෙමි කියන හැඟීමට. උද්ධච්චය කියලා කියනවා හිතේ ඇති විසිරුණුකම. ඒ වගේම අවිද්‍යාව කියනවා චතුරාර්ය සත්‍ය නොදන්නාකම. මෙන්න මේ ධර්මයන් ටික විතරයි සංයෝජන ධර්ම කියලා කියන්නේ. මේ ධර්මතා ටික සංයෝජන ධර්ම. එතකොට සංයෝජනීය ධර්ම කියන්නේ මොනවද? සංයෝජනීය ධර්ම කියලා කියන්නේ තුන් භූමිය අණුව ගියපු අනිකුත් සියලුම ධර්මතා මේ සංයෝජන ටික හැර අනික් සියලු ධර්මතා සංයෝජනයන් හා යෙදෙන්න පුළුවන්. නැතිනම් සංයෝජනයන්ගෙන් ඇසුරු කරන්න පුළුවන් දේවල්. ඒ නිසා මේ ධර්මයන්ට කියනවා සංයෝජනීය ධර්ම කියලා. එතකොට සංයෝජන නොවන අනිකුත් ධර්මතා සංයෝජනයන්ගෙන් ඇසුරු කරන්නට පුළුවන් යෙදෙන්න පුළුවන් ධර්ම නිසා සංයෝජනීය ධර්ම කියලා ඒ ධර්මය හඳුන්වනවා. ඒක හරියට මම කියන්නේ සීනි සහ බෝතලේ වගේ කියලා. එතකොට සීනි තියෙන කෙනෙකුට මේ බෝතලේ සීනි දාගන්න හිත දෙයක් බවට පත් වෙනවා. අන්න ඒ වගේ සංයෝජන තියෙන කෙනාට මේ චිත්තචෛතසික ධර්මතා ටික සංයෝජනීය ධර්මයක් බවට පත් වෙනවා. මොකද ඔහු ළඟ සංයෝජන තියෙන නිසා. සීනි නැත්තම් ඔහුට සංයෝජන මේ බෝතලේ සීනි බෝතලයක් බවට පත් වෙන්න හේතු වෙන්නේ නැහැ වගේ සංයෝජන කියලා දෙයක් ඇත්තේ නැත්තම් සංයෝජනීය වූ ධර්මයන්ගේ හට ගැනීමක් ඔහුට සිද්ධ වෙන්නේ නැහැ. ඒ නිසාමයි අසංයෝජනීය කියලා ධර්ම කියලා රූපය ආදී හඳුන්වන්නේ නැත්තේ. අසංයෝජනීය ධර්ම කියලා. සංයෝජන නොයෙදුනත් එතන කිසි කාලයක අසංයෝජනීය ධර්ම හැටියට හඳුන්වන්නේ නැහැ. ඒ නිසා මම හිතනවා සංයෝජන සහ සංයෝජනීය ධර්ම කියන කාරණාව ඔස්සේ අපිට ලොකුවට කතා කරන්න පුළුවන් දෙයක් වුණත් සාමාන්‍යයෙන් මේ කාරණා ටික දැනගත්තත් ඒකත් ප්‍රාමාණික අවබෝධයක් වෙයි කියලා. අපිට ලෞතර බුදුරජාණන් වහන්සේ වදාළ ධර්මයේ කොයිතරම් සාකච්ඡා කරන්නට තියෙනවද? කොයිතරම් දේ අපට දැනගන්නට තියෙනවද? ලෞතර බුදුරජාණන් වහන්සේ සාරා සංකේ කල්ප ලක්ෂයක් පාරමී පුරලා ඒ අවබෝධ කරගත්ත ධර්මයේ 45 වසක් මුළුල්ලෙහි අපට ඔබට හිත පිනිස සුව පිනිස දේශනා කොට වදාලා. අපට හැකි අවස්ථාවලදී හෝ ඊටමත් උත්සාහයෙන් අන්නේ උතුම් ධර්මය අවබෝධ කරගන්නට හොයන්නට ගවේෂණය කරන්නට උත්සාහවත් වන්නට ඕන. අප විශ්වාස කරන විශේෂයෙන් අද ධර්ම සාකච්ඡා ඔබට බොහෝ උපකාර වේවි. ඔබට ඔබේ දහම් දැනුම වර්ධනය කරගන්නට ඒ වගේම මේ ලෝකය පිළිබඳව අපි ආස්වාද වශයෙන් හිතන දෙය එහි වරද කොච්චරක්ද ආදීන වශයෙන් සිටී යුත්තේ කෙසේද නිවනට උපකාර වන විදිහට අනේ සියල්ලක් පිළිබඳව අපි සෑහෙන ප්‍රමාණයක් සාකච්ඡා කළ අවස්ථානුකූල අපිට තියෙන කාල වේලාවත් එක්ක ඉතින් අපි විශ්වාස කරන ඔබට ඔබේ දහම් දැනුම වැඩි වන්නට වර්ධනය කරගන්නට බොහෝ උපකාර වන්නට ඇති කියලා. ඉතින් අද මේ උත්තරීතර ධර්ම සාකච්ඡාව සඳහා වැඩම කොට වදාළ ලබනෝරුව කන්දාරණ්‍ය සේනාසනාධිපති රාජකීය පඬිත ශාස්ත්‍රපති කොත්මලේ කුමාර කස්සප පඬිත හාමුදුරන් වහන්සේට විශේෂයෙන් අපි පුණ්‍ය අනුමෝදනා කරනවා. මේ තාමත්ම වැදගත් කරුණු ඔබට පහසුවෙන් අවබෝධ කරගන්නට හැකි ලෙස දේශනා කිරීම සම්බන්ධයෙන් වැඩම කිරීම සම්බන්ධයෙන්. ඒ වගේම අද විභජ්‍යවාද ශාසන සමීක්ෂා ධර්ම මණ්ඩපයේ දායකත්වයේ ගෙන කටයුතු කරනවා ගාල්ලේ මාගාල්ලේ පදිංචි යශෝදාද සිල්වා මහත්මිය හා ඉන්ද්‍රා ශාන්ති වැලිවිටිය මහත්මිය විශේෂයෙන් පුණ්‍යානුමෝදනා කිරීමට බලාපොරොත්තු වනවා. උණවටුනේ පදිංචිව සිට පරලෝසපත් දෙමාපියන් වන WK ආර්යපාල මහතාටත් ලීලා නානායක්කාර මහත්මියටත් ඒ වගේම අපවත් වී වදාළ ගරු කටයුතු සියලුම ස්වාමින් වහන්සේලාටත් පරලෝසපත් සියලු ඥාති මිත්‍රාදීන්ටත් රණවිරුවන්ටත් උතුම් නිවන් අවබෝධය සඳහා සංසාර දුකින් අත මිදීම සඳහා මේ පින් හේතු වාසනා වේවා කියන ප්‍රාර්ථනාව ඇති කරගෙන තියෙනවා. ඒ වගේම සුජීවත්ව වාසය කරන ඔබ සෑම සියලු දෙනාටත් ගරු කටයුතු කල්යාණ මිත්‍ර ස්වාමින් වහන්සේලාටත් මේ පින් උතුම් වූ චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරගන්නට හේතු වාසනා වේවා කියන උතුම් ප්‍රාර්ථනාවත් ඇති කරගෙන තියෙනවා. ඉතින් ඒ සියල්ලත් සිහිපත් කරමින් විශේෂයෙන් සඳහන් කළ සියලු ඥාති හිතයිශීනට මේ පින් ඔවුන් යම් හේතුවක් නිසා හෝ සසරගත
දුක් වේදනාවන්ට පත්ව සිටිනවා නම් ඒ සියලු දුකින් අත මිදෙත්වා සුවපත් වෙත්වා ලෞතර නිර්වාණ ශාන්තියෙන්ම සැනසීම ලබත්වායි ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම සදේවක ලෝකයාටම මේ උතුම් කුසල ධර්මයන් ලෞතර නිර්වාණ ශාන්තිය පිණිසම හේතු වාසනා පාරමී වේවායි ආශිර්වාද කරනවා ප්‍රාර්ථනා කරනවා. හැම දිනාටම තෙරුවන් සරණයි. තස්සා භගවතෝ